අද දින ක්‍රිප්ටෝ පුවත් සහ මිල යාවත්කාලීන කිරීම. ප්‍රධාන පුවත්. 1. බයිබිට් ආයතනයෙන් සොරකම් කරන ලද ඩොලර් බිලියන 1.5ක ඉතීරියම් ප්‍රමාණයෙන් සැලකිය යුතු කොටසක් ආරක්ෂක අංශ විසින් සාර්ථකව යථා තත්ත්වයට පත් කර තිබේ. 2. මේ වසර තුළ ක්‍රිප්ටෝ සොරකම් හේතුවෙන් සිදු වූ සමස්ත අලාභය ඩොලර් බිලියන 3.4 ඉක්මවා ගොස් ඇති. අතර ඉන් වැඩිම බලපෑමක් එල්ල වී ඇත්තේ උතුරු කොරියානු හැකර්වරුන්ගෙනි. 3. ලෝකයේ ක්‍රිප්ටෝ භාවිතය අතින් ඉන්දියාව සහ ඇමරිකා එක්සත් ජනපදය ප්‍රමුඛ ස්ථානවල රැඳී සිටින බව 2025 ගෝලීය දර්ශක පෙන්වා දෙයි. 4. යුරෝපා සංගමයේ මීකා නියාමන රාමුව බලාත්මක වීමත් සමග ආයතනික ආයෝජකයින්ගේ සහභාගීත්වය වෙළඳපොළේ ස්ථාවර භාවයට විශාල ශක්තියක් වී ඇත. 5. බිට්කොයින් මිල ඓතිහාසික ලෙස ඩොලර් 97,000 සීමාව පසු කර ඇති අතර එය ඉතා ඉක්මනින් ඩොලර් ලක්ෂය කරා ළඟා වනු ඇතැයි අනාවැකි පළ වේ. අද දින මිල ගණන්. 1. බිට්කොයින් ඇමරිකන් ඩොලර් 88,530. 2. ඉතීරියම් ඇමරිකන් ඩොලර් 3000. 3. සොලානා ඇමරිකන් ඩොලර් 126. 4. කාඩානෝ 137. 5. Ripple American dollar 191.